Hello everyone. අද අපි හදන්න යන්නේ බබල් රැපින් එකකින් කෝන් එකක්. මොනවද අපිට අවශ්‍ය බලමුකෝ. මෙන්න මේ බඩු ටික ඕනේ. මේ බබල් රැපින් ඩබල් ටේප්, කලර් පේන්ටිං මේ විදිහට ඉස්සලා ඔයගොල්ලන්ගේ කෝන්ස් කාලා තියෙනවනේ නේද? ඒ කෝන් එක හැඩේ ඇඳ ගන්නවා. ඊට පස්සේ ඒ අපි ඇඳගත්තු කොටසේ ඩබල් ටේප් මේ විදිහට ළඟ ළඟ ඩබල් ටේප් අලව ගන්නවා. මොකද බබල් රැපින් එක එලවෙන්නේ නැහැ, බයින්ඩ් වල ලිස්සනවා. ඊට පස්සේ බබල් රැපින් කෑල්ලක් අරගෙන මෙන්න මේ විදිහට ඒක උඩින් අලව ගන්නවා. අපිට ඊට පස්සේ මේක කපන්න පුළුවන්. එහෙම නැත්නම් පේන්ට් කරලා ඊට පස්සේ කපන්නත් පුළුවන්. කපලා පේන්ට් කරන්නත් පුළුවන්, පේන්ට් කරලා කපන්නත් පුළුවන්. ඊට පස්සේ ඔරේන්ජ් හරි yellow හරි ඒ දෙකම මික්ස් කරලා හරි water colors හරි fabric paint වලින් හරි මේක color කරන්න පුළුවන්. මට orange එකට වැඩිය yellow එක ඕනේ නිසා මම yellow වලින් color කරනවා. දැන් මම මේ ලෑස්ති වෙන්නේ මේකට කෝන් එකේ ලීව්ස් ටික දාන්න.
මේ විදිහට ඔයගලන්ට එක තවත් කොළ පේන විදිහට හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් කොළ පාට විතරක් තියලා අලවන්නත් පුළුවන්. මම මේ කොලත් අලව ගන්න ඩබල් ටේප් එක දාලා. මේ තමයි බබල් රැපින් යූස් කරලා හදපු අපේ කෝන් එක.